ඔන්න ඉතින් යාළුවෝ සුබ දවසක් කියලා ඉස්සෙල්ලාම කියනවා. ඉතින් ඒ වගේම මම මේ හදපු තවත් ඕඩරයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මට මේ ඕඩරෙන් කියන්න ඕන උනේ මෙන්න මේ නංගි කෙනෙක් තමයි මට මේ ඕඩර් එක බාර දුන්නේ. එයාට thank කරනවා. ඉතින් මට මේ වගේ මාව විශ්වාස කරලා මේ වගේ චූටි ඕඩර් එකක් බාර දුන්නට. ඉතින් එයා කියපු විදිහට මම එයාට ස්පාංචි ටිකකුයි මේ විදිහට 250 කේක් සහ 300 කේක් සහ 500 කේක් සහ කිලෝ එකේ කේක් එකක් තමයි මට එයා ඕනේ කිව්වේ. ඉතින් මං ඒ විදිහට එයාට හදලා දුන්නා. ඉතින් මේ වගේ ඕඩර් එකක් මට බාර දුන්නට thanks කියලා ඉස්සෙල්ලාම කියන්න තමයි මම මේ වීඩියෝ එක ගත්තේ. එයා බලන් ඉන්නවා නම් මේක බලයි කියලා මම හිතනවා. ඉතින් මේකේ යාළුවනේ කිලෝ එකේ කේක් එක නම් නැහැ. ඒක තාම බේක් වෙන ගමන් තියෙන්නේ. ඉතින් මං බේක් කරපු ටික මේ විදිහට පැක් කරලා තමයි මේ දාලා තියෙන්නේ. ඉතින් මං ඒ නංගිට thank කරන්න තමයි මේ වීඩියෝ එක ගත්තේ. ඉතින් ලොකු ඕඩර් එකක් නෙමේ, චූටි ඕඩර් එකක්. ඉතින් මේ වගේ චූටි දේවලුත් අපිට වටිනවා. ඉතින් thank කරන්න තමයි ගත්තේ. ඉතින් නංගි ආයි ඔයාට ඕන වුණොත් මේ වගේ චූටි ඕඩර් එකක් මං හදලා දෙනවයි කියලා අනිවාර්යෙන් කියනවා. ඔයාලගේ ආදරේ අපිට ගොඩාක් වටිනවා සහ අපිව විශ්වාස කරලා මේ දේවල් බාර දෙනවටත් thanks කියනවා. ඉතින් නංගි ඔයාලට thank කරනවා මම.